සුබ දවසක් කියලා පිළිගන්න ඔයාලා හැමෝම මගේ YouTube channel එකට ඔන්න මම අද කතා කරන්න යන්නේ ඔයාලගේ දිගම දිග link එකක් short link එකක් කරගන්නේ කොහොමද කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. හරි යාළුවනේ, මුලින්ම ඔයාලගේ තියෙන web browser එකක් මේ විදිහට open කරගන්න. ඊට පස්සේ මෙතන search bar එකේ search කරන්න bit.ly කියලා. මේකට bit.ly කියලා search කරන්න. ඊට පස්සේ තියෙනවා එතන උඩම link එකක් bit.ly.com. අන්නේ link එක උඩ එකපාරක් click කරන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ interface එකකට log වෙනවා. හරි, ඊට පස්සේ මෙතන get started for free කියලා tab එකක් තියෙනවා. අන්නේ උඩ එකපාරක් ඔයාලා click කරන්න. ඊට පස්සේ ආයෙ ඔයාලා මෙන්න මේ වගේ interface එකකට එනවා. ඊට පස්සේ මෙතන තියෙනවා free කියන එක යටතේ get started කියලා. get started කියන එක උඩ එකපාරක් click කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතනින් create account email password කියලා එනවා. ඊට පස්සේ මෙතනින් email එක දීලා password එක දීලා ලොගුනත් හරි නැත්නම් continue with Google ගිහිල්ලා email එක තෝරලා දුන්නත් හරි. මම මෙතනින් continue with Google ගිහිල්ලා මගේ තියෙන account එකක් තෝරලා මෙතනට දෙනවා. හරි, ඊට පස්සේ මෙතන process කියලා tab එකක් තියෙනවා. අන්නේ උඩ එකපාරක් ඔයාලා click කරගන්න. මේ විදිහට උඩ එකපාරක් click කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ interface එකකට ආපහු log වෙනවා. මෙන්න මේ interface එකට log වෙනවා. ඊට පස්සේ මෙතන තියෙන plus mark එකක් create now කියලා. අන්නේ උඩ එකපාරක් click කරන්න. ඊට පස්සේ මෙතන තියෙන link QR code link in bio කියලා. ඊට පස්සේ මෙතන link කියන උඩ click කරන්න. හරි යාළුවනේ, ආයෙ ඔයාලා මේ වගේ interface එකකට log වෙනවා. මෙතන description කියලා එකක් තියෙනවා. ඒකට මේ කොටුව තියෙනවා. මේ කොටුවේ ඔයාලා short කරගන්න ඕනේ. link එක එතනට ඇතුළත් කරගන්න ඕනේ. මම මේ විදිහට link එකක් ඇතුළත් කරගන්නවා, short කරගන්න. ඊට පස්සේ මෙතනින් ඔයාලා enter key එක press කරන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට enter key එක press කරන්න. ඊට පස්සේ ඔයාලට පොයා ගන්න පුළුවන් මේ විදිහට link එක copy short වෙලා අවිල්ලා තියෙනවා. හරි යාළුවනේ, අපි දැන් බලමු අපි අපේ අතන දීපු link එක හරියටම මෙතන short වෙලා අවිල්ලා තියෙනවද කියලා. මම මේකට මේ link එක copy කරගන්නවා. ඊට පස්සේ මෙතනින් new tab එකක් අරන් වෙලා අර link එක මෙතනට paste කරනවා. ඊට පස්සේ enter key එක press කරනවා. ඔව් යාළුවනේ, ඔයාලට බලා ගන්න පුළුවන් හරියටම ඒ link එකේ විදිහටම short වෙලා තියෙනවා. ඉතින් යාළුවනේ, මේ වීඩියෝ එක ඔයාලට වැදගත් කියලා හිතෙනවා නම් වීඩියෝ එකට like එකක් දාලා එහා පැත්තේ තියෙන subscribe button එක click කරලා bell icon එක all දාලා තියාගන්න. තවත් තාක්ෂණික මෙන්න අධ්‍යාපනික වීඩියෝ එකකින් හමු වෙනවා. ඔබට සුබ දවසක්.